ඇතිවීමේ අවදානම තිබෙන්නේ උතුරු නැගෙනහිර උතුරු මැද මධ්‍යම පළාත්වල ඇතැම් ස්ථානවලටයි. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව වැඩිදුරටත් දැනුම් දෙන්නේ ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි తాවකාලික තද සුළං සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි. උතුරු උතුරු මැද පළාත්වල සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර 40-50 දක්වා වැඩි විය හැකි බවද එම දෙපාර්තමේන්තුව සඳහන් කළා. ශ්‍රී ලංකාව ආසන්නයේ පහළ වායුගෝලයේ පවතින කැළඹිලි ස්වභාවය මෙම වර්ෂා තත්ත්වයට හේතු වී තිබෙනවා. පවතින අධික වර්ෂාවත් සමග ප්‍රධාන වාර ජලාශ 73න් 20ක් මෙවන විට වාන් දමමින් නැති බව වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසනවා. මේ දඹුල්ල කණ්ඩලම වැවේ පිටවාන කණ්ඩලම වැව වන්දමිමත් සමග දඹුල්ල වැවල මාර්ගයේ සම්පූර්ණයෙන්ම වසා දැමුණා. වැසි සමග දඹුළු ඔය ජලාශයේද වන්දරටු හතරක් විවෘත කෙරුණා. ඉන් තප්පරයට ඝන අඩි 4900ක් කලා වැවට මුදා හැරෙනවා. පෝෂක ප්‍රදේශවලට ඇදහැලෙන අධික වර්ෂාවත් සමග කලා ඔයේ වන්දරටු දෙකක් විවෘත කර තිබෙනවා. ඉන් කලා ඔයට මුදා හැරෙන ජල ධාරිතාවය තප්පරයට ඝන අඩි 6250ක්. මේ අතර අවකන විහාරස්ථානයට පිවිසෙන මාර්ගයේද ජලයෙන් යට වී තිබෙනවා. ගල්නෑව කැකිරාව මාර්ගයේ ජලයෙන් යටවීමෙන් ගමනාගමනයටද බාධා මතු වුණා. මේ අතර තවමත් අනුරාධපුර ප්‍රදේශයට දැඩි වර්ෂාවක් ඇදහැලමින් පවතිනවා. ඉහළ ජලපෝෂක ප්‍රදේශවලට අධික වැසි ලැබීම හේතුවෙන් ඊ රාත්‍රියේ සිට රාජාංගනේ ජලාශයේ වන්දරටු 6ක් විවෘත කෙරුණා. ඉන් තත්පරයට ජලය ඝන අඩි 12000ක් මුදා හැරෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසන්නේ රාජාංගනේ ජලාශයේ වන්දරටු විවෘත කිරීම හේතුවෙන් ඉදිරිපැය කිහිපය තුළ කරුවල ගස්වැව වනාතවිල්ලුව ඇතුළු කලාඔය නිම්නේ පහත් බිම් ආශ්‍රිතව සුළු ගංවතුර තත්වයක් ඇතිවිය හැකි බවයි. මේ අතර තබ්බෝව ජලාශයේද වන්දරටු දෙකක් අදුදැසන විවෘත කළා. ඉන් තත්පරයට ඝන අඩි 470ක් නාන්නේරි ඔය ජලාශයට මුදා හැරෙනවා. මේ හේතුවෙන් වනාතවිල්ලුව ප්‍රදේශයේ පිහිටි විල්පත්තු ජාතික උද්‍යානයේ පිවිසුම් දොරටුව සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වුණා. මේ අතර පරාක්‍රම සමුද්‍රයේ වාන්දරටු 10ම දින 3ක් පුරා විවෘත කර තිබෙනවා. එහි වාන්දරටු 6ක් අඩි 2 බැගින් සහ දොරටු 4ක් අඩිය බැගින් විවෘත කර ඇති අතර ඉන් තත්පරයට ඝන අඩි 2150ක ජල කඳක් අඹන්ගඟ ඔස්සේ මහවැලි ගඟට මුදා හැරෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ මහවැලි ගඟ අවට සිටින ජනතාව අවධානයෙන් පසුවන ලෙසයි. මේ ඔය ඉහළ ජලපෝෂක ප්‍රදේශයටද අධික වර්ෂාවක් ඇදහැලමින් තිබෙනවා. මේ හේතුවෙන් අඹන්පොළ අඹකොළ වැව ජලාශයේ වන්දරටු දෙකක් ඊයේ රාත්‍රියේ විවෘත කළා. මේ ජලය මුදා හැරෙන්නේ මේ ඔය ඔස්සේ ඉඟිනිමිටිය ජලාශය වෙතටයි. මේ අතර ඉරණවඩු ජලාශයේද වන්දරටු 14ක් විවෘත කර තිබෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව දැනුම් දෙන්නේ ඉරණමඩු ජලාශයට පහළ ප්‍රදේශවල වෙසෙන ජනතාව ප්‍රවේශම් විය යුතු බවයි. ශ්‍රී ලංකාවේ වඩා විශ්වසනීය ප්‍රවෘත්ති සංදාමය News First ඔබ ලොව කොතැනක සිටියා අප ඔබ සමගයි. Follow us on Facebook. Subscribe to our YouTube channel. News First ඔබේ ජීවිතය අපේ රටේ